අයිබෝන් අත්වල සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා රික් මයින්ඩ් LK channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකකට. එහෙනම් අපි බලමු අද අපි මොකද කරන්න යන වීඩියෝ එක කියලා. ඔබ අපි කරන්නේ ඉස්සෙල්ලාම කියන්න ඕනේ මම ඊයේ මේ පෙරේදා විදිහට දාලා තියෙන MX වලින් මොකද ටූලාන්ස් වලින් ගේමක් ගන්න කියලා වීඩියෝ එක බලන්න. මොකද වැඩක් කරගන්න පුළුවන් මේ වීඩියෝ බලලා ඔයගලන්ට. අපි මේ ඉංග්‍රීසි ටයිපින් එක කතා කරලා තියෙනවා. ඒ වගේ ගොඩක් දේවල් අපි කතා කරලා තියෙනවා. මුලින්ම කියන්න එපා ඉස්සෙල්ලා අපි සරලවම අපේ channel එක අලුතෙන් වෙන කෙනෙක් මොකද්ද කරන්න ඕනේ කියලා. අපේ channel එකට අලුතෙන් වෙන කෙනෙක් මොකද්ද කරන්න ඕනේ? මුලින්ම ගිහිල්ලා playlist වලට ගිහිල්ලා micro job, mini job, pick workers මේ වගේ වැඩ කරන්න ඕනේ. ඒකට ඔයගලන්ට දැනුමක් එනවා. ඊට පස්සේ පුළුවන් typing. ඊට පස්සේ පුළුවන් print on demand, eBay. ඒ වගේ Fiverr, Fiverr. මේ ගොඩක් දේවල් අපි තව ඉස්සරහට කතා කරන affiliate marketing ගැන කතා කරන්න මම බලාපොරොත්තු වෙනවා. Fiverr සම්පූර්ණ series එකක් ගෙන බලාපොරොත්තු වෙනවා. අපි ඒ විදිහට ටික් කරගෙන යමු. අපි අද බලමු අද අපි මොකද්ද කතා කරන්න යන්නේ කියලා. අද මම කතා කරන්න ඕන කොහොමද අපි ටයිප් කළා හොඳ ගේමක් ගන්න කියලා තමයි අද මම කරන්නේ. හරිද? දැන් අපි ඉතින් මතක් කරන්න බෑ. දැන් ඔයගොල්ලෝ මේ වීඩියෝස් ටික බලලා හරි ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳව මොකක් හරි ඔයගලන්ට වැඩ කරන්න ඇති වෙන ප්‍රශ්න තියෙනවනේ. අන්න ඒ ප්‍රශ්න වලට අපි ඔයගලන්ට හොඳම ඔපචුනිටි එකක් දීලා තිනවා. මොකද්ද? මේ මෙන්න වීඩියෝ එක බලන්න. ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන තියෙන සියලුම ප්‍රශ්න වලට හරියම විසඳුම් මෙන්න වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එක බලුවාම මේ වීඩියෝ එකට ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් තියෙනවා අපේ. ඊට උඩ අනිත් වීඩියෝස් වලක් තියෙනවා. හරිද? ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. මෙන්න මේක. join the WhatsApp group. හොඳම ඔපචුනිටි එකක් ඔයගලන්ට දීලා තියෙන 100% free තියෙන රියල්ම ඔපචුනිටි එකක් තමයි මේක. මේ group එකට join වෙන්න. join වෙලා ඔයගලන්ට online field එක පිළිබඳව තියෙන ඕනම ප්‍රශ්නයක් මේ group එක හරහා ඔයගලන්ට විසඳ ගන්න පුළුවන්. වෙන මොකුත් මගුල් නෙමෙයි online field එක පිළිබඳව තියෙන ප්‍රශ්න විතරයි. හරිද? මේ group එකේ rules ටිකක් තියෙනවා. ඒවට අනුකූලව ටික් කරන්න. හරිද? අනවශ්‍ය message දාන්න මේ ඒ වගේ වැඩ බෑ මේකේ. හරිද? මේක එන්නේ ඉගෙන ගන්න. ඉගෙන ගන්න එන මිනිස්සු විතරයි මේකට එන්න ඕනේ. ඒකින්ද මේකට අවිල්ලා ඔයගොල්ලෝ ඉගෙන ගන්න. මේ වගේ ඒවා ගොඩක් කට්ටිය දෙන්නේ නැහැ. අපි ඕගොල්ලෝ වෙනුවෙන් අපිත් දන්නවා අපිත් ඔන්ලයින් ෆීල්ඩ් එකේ දවස්වල කට්ට කාපු මිනිස්සු අපිත් දන්නවා අපිට ප්‍රශ්නයක් වුණා විසඳ ගන්න කෙනෙක් නැහැ. YouTube එකේ කමෙන්ට් එකක් දැම්මම ගොඩක් කට්ටිය උත්තර දෙන්නේ නැහැ. අන්න ඒකින් තමයි අපිට උත්තර දෙනවා පුළුවන් වෙලාවට අපිට බැරි වෙලාවට අපි group එකක් දීලා තියෙනවා ඔයගොල්ලන්ට 100% free ඔයගොල්ලන්ගේ යහපත උදෙසා. හරිද? ඔයගොල්ලෝ මේකෙන් හරි ප්‍රයෝජනයක් ගන්න ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මේ group එක හරහා. group එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට මේ මගේ වීඩියෝස් වල තියෙන ප්‍රශ්න හරි ඔයගොල්ලෝ වෙන ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳ තියෙන ඕනිම ප්‍රශ්නයක් මේ group එකේ ඔයගොල්ලන්ට දාන්න පුළුවන් අපි උත්තර දෙනවා. හරිද? ඒකින්ද මතක ඇතුව දැම්ම මේ group එකට join වෙන්න ඔයගොල්ලෝ ගිහිල්ලා. ඒකට ඔයගොල්ලන්ට ඔන්ලයින් ෆීල්ඩ් එකේ හොඳ ගේම් එකක් ගන්න අපි help කරනවා. ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න විසඳලා දෙනවා. තව ඔයගොල්ලන්ට තියෙන මොනවද කියලා අහන්න පුළුවන් ඕනි දෙයක් ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳ ඕනම දෙයක් මේ group එකේ උත්තර අහන්න පුළුවන්. හරිද? ඒ වගේම අපේ channel එක subscribe කරන කට්ටිය ඉන්නවා. අපේ channel subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දැම්මේ සැනින් මට වීඩියෝ බලා ගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. අද වීඩියෝ එකේ මොකක්ද අපි කරන්න කියලා බලමු. අද වීඩියෝ එකේ කරන්නේ මෙන්න මේ site එක ගැන. මොකක්ද මේ site එක? kolotibablo කියන site එක. හරිද? මේක ඕන විදිහට ඔයගොල්ලෝ කියව ගන්න. ඒක ප්‍රශ්නයක් නෑ. අපි ඕනේ වැඩ කරන්න. හරිද? මේ site එකත් මොන වගේ site එකක්ද? මේ site එක පුතාලා 2 capture වගේ හොඳ site එකක්. ඔය 2 capture වලට මේ site එක පොඩ්ඩක් හොඳයි කියලා මට නම් හිතෙනවා. මේ ලේසි වැඩ කරන්න. හරිද? ඔයගොල්ලෝ මුලින්ම site එකට ආපු ගමන් එළම එකපාර පුදුක ගමන් කාපි යකා වගේ එකපාර site එක register වෙන්න එපා. ඉස්සෙල්ලා site එකට ඇවිල්ලා පොඩ්ඩක් කියවලා බලන්න. මොකද්ද මේ site එක? මේ site එක කවද්ද ආරම්භ කරලා තියෙන්නේ? ඒගොල්ලෝ විස්තර දීලා දිනවනේ. ඔයාලා පොඩ්ඩක් කියවන්න නේ. මේ site එක කට්ටියනේ. මම පොඩ්ඩක් කියවලා බලන්න. ඕනනම් මේ privacy policy එකක් කියවලා බලන්න. තම අවබෝධයක් ගන්න. මොකක්ද මේ සයිට් එක කියලා පොඩි අවබෝධයක් ගන්න ආපුවම එකපාරටම ජොබ් කරන්න නැතුව. එතකොට ඔයගලන්ට තේරෙනවා මොකක්ද මේ සයිට් එක කියලා තේරෙනවනේ. හරිද? ඒකෙන්ද එහෙම කරන්න. ඊට පස්සේ මේ සයිට් වල අවබෝධයක් ගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන යට ඇවිල්ලා මෙතනනේ. යට මෙතන මගේ දැන් මෙතන පෙන්නන්නේ නැහැ මේ ස්ක්‍රීන් එකේ. මෙතන යටම ඔයගලන්ට තියෙනවා රෙජිස්ටර් කියලා. හරිද? අන්න ඒක ක්ලික් කරන්න ඕනේ. ඒක කොහොම ඉන්නු? හරිද? දැන් මගේ මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකේ
ඒක යට තියෙන හින්දා මම මෙතනින් පෙන්වන්නේ ෆොටෝ එකක් විදිහට මේ. මේක බලන්න. ඔයගොල්ලෝ අර මේ යටම ආවම මෙන්න මෙතන තියෙනවා මේ සයින් ඉන් තියෙනවා රෙජිස්ටර් කියන FAQ මේ ටික තියෙනවනේ. මෙතන ඔයගොල්ලෝ තියෙන මේ රෙජිස්ටර් කියන බටන් එක තියෙන මෙන්න රෙජිස්ටර් කියන ක්ලික් කරා. ඒක මගේ රෙකෝඩ් එකේ පෙන්වන්නේ නැහැ. ඒකම ෆොටෝ එකක් කරන් පෙන්වන්නේ. හරිද? තේරෙනව නේද? රෙජිස්ටර් කියන ක්ලික් කරන්න ඕනේ. දැන් අපි දැන් ක්ලික් කරලා බලමු. මම දැන් රෙජිස්ටර් කියන ක්ලික් කරනවා. හරි? ඒක කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් ආවා. මේ මෙතන තියෙන මේ රෙජිස්ටර් කියන මේ තියෙන්නේ. අන්න ඒක තමයි ක්ලික් කරන්න තියෙන්නේ. අපි රෙජිස්ටර් කියන ක්ලික් කරා. රෙජිස්ටර් කියන ක්ලික් කරාම මොකුත් නැහැ පොඩි දෙයක් මේක කරන්න තියෙන්නේ. ලොගින් එකට ඔයාගේ මොකක් හරි යුසර් නේම් එකක් දාන්න තියෙන්නේ. හරිද? යුසර් නේම් එකක් දාලා ඔයාගේ ඊමේල් එකක් දීලා ඔයාලා දැන් රෙජිස්ටර් වෙන්න. වෙන මොකුත් විස්තර මොකුත් ඉල්ලන්නේ නැහැ මේ සයිට් එකේ. ලොගින් එකට ඔයාගේ යුසර් නේම් එක කියන්නේ ඔයාගේ නමයි මොකක් හරි ඉලක්කම් ටිකක්. ඒ වගේ ටිකක් දාන්න. ඉතින් ඊමේල් එක වැඩ කරන ඊමේල් එකක් දෙන්න ඉතින් රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාට එනවා මේ කෝඩ් එක. හරිද? කෝඩ් එක මේ රෙජිස්ටර් වෙනකොට ඔයාලා කැප්චා එකක් ෆිල් කරන්න තියෙනවනේ. අර කැප්චා එකක් ෆිල් කරනවා වගේ අර වගේ මේකේ තියෙන්නේ මේ ටයිප් කරන්න තියෙන්නේ මේකේ පෙන්න කෝඩ් එක. ඒක ටයිප් කරගම හරි ඊට පස්සේ තියෙන ලොගින් වෙන. ලොගින් වෙනකොට ඔයාට මේක ඔයාට පාස්වර්ඩ් එකක් දෙන්න බෑ නේ. ලොගින් කියන තැනට ගිහිල්ලා වෙන්නන්න. ලොගින් තැනට ගියාම මේ ලොගින් කියලා ඔයාගේ යූසර් නේම් එක ඉල්ලනවා. ඊට පස්සේ පාස්වර්ඩ් එක. පාස්වර්ඩ් එක ඔයාට මේකේ පාස්වර්ඩ් එකක් දෙන්න බෑ. ඔයාගේ මේල් එකට ඒගොල්ලෝ පාස්වර්ඩ් එකක් කියවනවා. අන්නේ පාස්වර්ඩ් එක අපි දෙන්න ඕනේ. හරිද? මම ඔයගොල්ලන්ට මෙහෙම පෙන්නන්නම්කෝ. මේ වගේ ඔයාට මේල් එකක් එන්නේ. මේ වගේ ඔයාට මේල් එකක් එනවා. ඒ මේල් එකේ ඔයාගේ ලොගින් එක ඔයාගේ යූසර් නේම් එක වෙන්න තමයි ලොගින් කියලා වෙන්න තමයි යූසර් නේම් එක පෙන්නන. මම දැන් යූසර් නේම් එක කැපුවා. ඒ වගේ පාස්වර්ඩ් එකක් ඔයාට මේ වගේ ඒගොල්ලොම ජෙනරේට් කරලා ඔයාට මෙන්න වගේ පාස්වර්ඩ් එකක් වෙනවා. ඉතින් පාස්වර්ඩ් එක කැලක් කපලා දින්නේ. හරිද? මේ වගේ පාස්වර්ඩ් එකක් ඔයාට ඒගොල්ලොම ජෙනරේට් කරලා එවනවා. ඒකට ඔයාට දින්නේ අන්නේ පාස්වර්ඩ් එක තමයි ඔයාට මෙතන ටයිප් කරන්න තියෙන්නේ. හරිද? ඉතින් පාස්වර්ඩ් එක පේනවා. මේ වගේ ඒගොල්ලෝ ජෙනරේට් කරලා එවනවා අපිට පාස්වර්ඩ් එක. එන්නේ ඒගොල්ලෝ ජෙනරේට් කරලා දින එවන පාස්වර්ඩ් එක කොපි කරලා තමයි ඔයාට මෙතන ටයිප් කරන්න තියෙන්නේ. හරිද? ඊට පස්සේ සයින් ඉන් වෙන්න. දැන් මගේ account එකක් තියෙනවා. මම ඒක ලොග් කරලා පෙන්නන්න. හරිද? ඔන්න මගේ account එක ලොග් වුණා. මේ account එක ලොග් වුණාට පස්සේ මම බලා ගන්න පුළුවන් මෙහෙමයි. මේගොල්ලෝ රීකැප්චර් මේගොල්ලෝ කියනවා මේ 1000 ෆිල් කරනකොට බිට් 1.1ක් කියවනවා. ඒ කතා ටිකක් කියනවා. ඒක ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ ටික ඔක්කොම නම් කියවලා බලන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට අවබෝධයක් ගන්න බෑ. හරිද? ඒ ටික කියවලා ඊට පස්සේ ඔයාලට මෙතන ස්ටාර්ට් ප්ලගින් කියලා මේක ඔයාට ඒක බුවක් කමක් නැහැ මේකේ බුවක් කමක්. ස්ටාර්ට් ප්ලගින් කියලා මෙන්න මේක ක්ලික් කරා. හරිද? මේ ක්ලික් කළා. ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙන මෙන්න මේන එක ටයිප් කරා. වෙනවා. දැන් මේ ලෝඩ් වෙනවා. ඕගොල්ලන් කැප්චර් එක ලෝඩ් වෙනවා. ෆිල් වෙනවා. ඊට පස්සේ මේ කැප්චර් එක එන්නේ. මේක මේ විදිහට ඔයාලට තියෙන්නේ මේ ටයිප් කරන්න මේ ටයිම් එකට ඉස්සෙල්ලා. අන්න එහෙම ටයිප් කරාම ඊට තව කැප්චර් එකක් ෆිල් වෙනවා. ඈ මේක එක දිගට කැප්චර් වෙනවා අන්ලිමිටඩ්. අර ඕනි තරම් මේක වැඩ කරන්න පුළුවන්. බලන්න මෙතන බිඳුව ඇසම මේ බලන්න බැලන්ස් එක මෙතන account balance එක දැන් බලන්න මේ කැප්චර් එක ෆිල් කරාම මෙතන account balance එක වැඩි වෙන හැටි. පොඩ්ඩක් වීඩියෝ ගලා නා කරන්න දෙන්නේ නැහැ. ඒගොල්ලන් කැප්චර් මේ ලෝඩ් වෙන ටයිම් එකක් තියෙනවනේ. ඒ ටයිම් එකට තමයි ඒගොල්ලන් කැප්චර් මේ ලෝඩ් වෙන්නේ. අපිට ඒක පොඩ්ඩක් ඉවසගෙන ඉන්න වෙනවා. හරිද? ඉතින් waiting for next available task. මේක හරියට අපි ටාස්ක් ටික කරන්න ඕනේ. මම මෙතන account balance එක බලන්න වැඩි වෙන හැටි කැප්චර් ෆිල් කරාම මේ පේනවා තව කැප්චර් එකක් ආවා මේක ටක් කරලා අපි ටයිප් කරන්න ඕනේ. සබ්මිට් දෙන්න ඕනේ. අන්න ඒ විදිහට කැප්චර් වෙන ටික අපිට ඉතින් ටයිප් කරන්න. අර විදිහට ටයිප් කරන්න මෙතන මේ ටයිම් ලයින් එක යනවා. මේ ටයිම් ලයින් එක ඉස්සෙල්ලා ටයිප් කරන්න ඕනේ මේ. පේනවනේ බැලන්ස් එක වැඩි වෙන account balance එක. මම කැප්චර් 10ක් ටයිප් කරලා තියෙනවා. ඒ ඔක්කොම වල මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් මේ ටයිම් එක කැප්චර් වෙන අඩු සීන් එකක් තියෙන්නේ. නැත්නම් කැප්චර් වෙනවා එක දිගට. වෙනවා. තව එකක් ආවා. 9යි 9යි 8යි 2. ඔන්න ඔක අපිට ටයිප් කරන්න තියෙන කැප්චර්. ඈ අපි කිව්ව මේක වට බෑ කියලා. මේක බැයි නම් මෙන්න ස්කිප් කියන ක්ලික් කරන්න.
ඊට පස්සේ ඔයාලට ඊළඟ එකෙන් බලන්න පුළුවන්. ඈ හරිද? ඒකත් ඔයාලට නම් ස්කිප් කියන එක දෙන්න පුළුවන්. ඒ විදිහට මෙතන ඔයාලට දැන් අපි කියමු මේක ඔයාලට නවත්තන්න ඕනේ කියලා. එහෙනම් මෙන්න මේක ක්ලික් කරන්න. මේක ඔබ. ඒකේ බුවාම ඔයාලට මේ ෆොටෝම ඒක ප්‍රෙස් වෙනවා නවතනවා. ඊට පස්සේ මෙතනින් කට් කරලා කමන්නේ. එහෙම නැතුව එකපාර මෙතනින් කට් කරන්න එපා. හැමුණොත් සමහරට account balance එකක් නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ වැඩ කරන ගමන්නේ. ඒකින්ද ඒක ඉවරලා තමයි එතනින් කට් කරන්න ඕනේ. හරිද? ඊට පස්සේ අපි එතනින් close කරනවා. හරිද? ඔන්න මම ටාස්ක් එක කම්ප්ලීට් කරන්න පැහැදිලිව කියලා දුන්නා. මම අපි දැන් account balance එක වැඩි වෙන හැටි ටයිම් එකට අපි ටාස්ක් එක කරන්න ඒ කියන්නේ ටයිප් කරන්න ඕනේ. ඒ වගේම අර ඒව නවත්තන්න අර විදිහටම නවත්තන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනව නේද? finance කියලා. finance නේ. capture වල මෙතන top workers කියලා. මේ top workers කියන තැනට එන්න. එතන ඔයගොල්ලන්ට පෙන්නනවා වෙනවා. දවස් 7 ඇතුළතින් last 7 days ඇතුළතදී මේගොල්ලන්ගේ earning වැඩිම earn කරපු කට්ටිය. දැන් මෙයා බලන්න capture 90798ක් ගහලා තිනවා. මෙයා ඩොලර් 86.43ක් earn කරලා තියෙනවා. මෙයා 77950 ඩොලර් 73.27. මේක වාට බැරි නෑ පුළුවන්. පොඩි වෙලාවක්ද මේගොල්ලෝ මේ අන්තිම දවස් 7 දෙනේ හොයලා තියෙන්නේ. මේ USA කට්ටිය තාම මේ වෙන්ට අටක් කෙනෙක් 64539. ඩොලර් 51.55. මේකට වෙලා යන්නේ නෑනේ. ටක් ගාලා ගහන්න පුළුවන්. ඕගොල්ලන්ගේ මහන්සි කැපවීම තමයි තියෙන්න ඕනේ මේක. දැන් පොඩි ගානක් බලමු මේ 30000ක් ගහන්න බැරි නෑනේ. දැන් මෙයා මේ 35591. ඩොලර් 33.2ක් ඒත් හොයලා තියෙනවා. ඩොලර් 33ක් කියන්නේ කීයද? නිකන් මේ පොඩි ගන්න එපා. පොඩි නිකන් වුණා නිකන් ඉන්න ටයිම් එකේ මේක වැඩ කරන්න. අටක් ගාලා කැප්චර් ෆිල් කරන්න තියෙන්නේ. හැබැයි හරියට ෆිල් කරන්න මේකේ. හරියට ෆිල් කරේ නැත්නම් ඔය account එක බෑන්ඩ් වෙන්න ඉඩ කඩ තියෙනවා. හරිද? ඔයා වැරදියට ෆිල් කරොත් එහෙම. ඒ කියන්නේ මේගොල්ලෝ දැනගත්තොත් ඔයා හිතලා වැරදියට ගහනවා කියලා account එක බෑන්ඩ් වෙනවා. කියන හරි විදියට ගහන්න. ටයිම් එකට හරි විදියට ගහන්න. බෑන් හොඳට සල්ලි ගෙවන සයිට් එකක් මේක. දැන් ඔබලා ලංකාවේ කට්ටිය නැත් ඒක. ලංකාවේ කට්ටිය වැඩි මේ වැඩ කරේ නැතුවට මේ පිටරට කට්ටිය වැඩි හරියක් මේගොල්ලන්ට පේනවනේ. USA කට්ටිය වැඩ කරලා තියෙන ෂුවර් එකක් තියෙනවනේ මේ. සම්පූර්ණ USA කට්ටිය වැඩ කරලා තියෙන්නේ. සාමාන්‍යවට මාසෙකට 50ක් ඩොලර් 50ක් කරනවා ගමන් මේ 50800 ගන්න ඩොලර් 46ක් වෙලා තියෙනවා. ඉමේජ් කැප්චර් ඔක්කොම එකතු. ඒවනේ টොප් වර්කර්ස්ලා. මේ විදිහට ඔයාලට වැඩ කරන්න පුළුවන්. විදිහට බලන්න try කරලා බලන්න. බැරි නෑ try කරලා බලන්න. ඊට පස්සේ මෙතන තියෙනවා my status. my status කියන්නේ ඔයා වැඩ කරපු ටික ඔයාලට මෙතන වෙන්නවා මෙතන. නේ නවම්බර් එක මේ තියෙන මම වෙනන්නේ නවම්බර් 26 මම account හදලා තියෙන්නේ. නවම්බර් 26 මම ගන්න කරලා තියෙනවා දැන්ට ඩොලර්ස් මෙන්න මේ ගන්න. මම කැප්චර් එකේදී ෆිල් කරලා තියෙන්නේ කැප්චර් 9. වැඩි ගණන් නෑ. ඔයාගේ errors ටිකක් වුණොත් ඔයාගේ errors ටික මෙතන වෙනවා. my errors කියලා තියෙන්නේ. මෙතන ඔයාගේ errors ටික වෙනවා. මේ වැඩි errors ඇති කරගන්න එපා. මගේ දැන් errors තුනක් මම නිකන් බලන්න type කරා. errors තුනක් ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේ errors ඇති කරගන්න එපා. හරි විදිහට වැඩ කරන්න. දැන් මේ වගේක් වුණොත් ඒක පෙන්වන්න ඕන හින්දා මම errors එකක් ගත්තේ. 2කින් 8ක් අඩු කරන්නේ තියෙන්නේ. අපි නිකන් 6 කියලා දීලා හරියන්නේ නැහැ. correct answer කියන්නේ ඍණ 6. මම මෙතන 6 කියලා දුන්නේ එක වැරදි. ඍණ 6. ඍණ 6 නේ පේන්නේ. දන්නවනේ. අන්න ඒ වගේ තමයි තියෙන්නේ. ඒකින්ද පොඩ්ඩක් බලලා වැඩේ කරන්න. එකම 6 කියලා දුන්නට බෑ ඍණ 6 කියලා දෙන්න ඕනේ. කරනවා. ඉතින් correct answer ඍණ 6 කියලා හැල්ලා. errors ඇති කරගන්න නැතුව ඔයගොල්ලෝ හරි විදිහට වැඩේ කරන්න. ඒ වගේ තව මේකේ top workers හරියට ටික හරි ඊට පස්සේ මෙතන referrals ගිහිල්ලා ඔයාට ඕන නම් මෙතන ඔයාගේ link එක ඒ කියන්නේ ඔයාට සාමාන්‍ය Facebook page එකක් හරි මොකක් හරි තියෙනවා නම් ඔයාට මේ link එක share කරලා ඔයාට එතනොත් income එකක් ගන්න පුළුවන්. top referrals ටික මේ ඉන්නේ referrals ටික මෙතන මේ විදිහට කට්ටියට 470 464 මේ වගේ referral නෙමෙයි ඔයා වැඩ කරන ගමන් ඉතින් ඔයාට පුළුවන් නම් referral කරන්න. මොකද referral කර කර ඉඳ ගන්න එපා. ඒක ඔයාට කරන්න තියෙන්නේ මෙතන link and state කියන තැනට ගිහිල්ලා මෙතන තියෙනවා referral link generate link කියලා. මේ generate link කියන එක click කරන්න. ඊට confirm කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න ඔයාගේ link එක වෙන්නවා. මෙන්න මේ link එක තමයි ඔයාට share කරන්න තියෙන්නේ. ඒකට ඔයාට සාමාන්‍යයෙන් මේ referral income එකක් ගන්න පුළුවන්. දැන් අපි capture බැලුවා. මේ ටික බැලුවා. දැන් අපිට දැන් තියෙන්නේ ඔයා යන්න ඕනි setting කියන tab එකට ගිහිල්ලා බලන්න. setting කියන එකේ ඔයාගේ account එකේ profile එක හදා ගන්න පුළුවන්. account කියන එකට යන්න. ඊට පස්සේ මෙතන ඔයාලට වෙන්නනවා මේ තියෙන්නේ account login ඔයාගේ login username එක පෙන්නන්නේ. password change කරන්න තියෙනවා.
ඊපස්සේ පින් කෝඩ් සෙටප්. පින් කෝඩ් සෙටප් කියන්නේ පුතා මේක ඒ කියන්නේ ඔයාලට විත්ඩ්‍රෝ කරනකොට මේ පින් එක අනිවාර්යෙන් දෙන්න ඕනේ. ඔයා මේකට පින් එකක් දාලා තියෙන්න ඕනේ. ඔයා මේ සෙට් පින් කියන එක දුන්නාම ඔයාලට මෙතන ඉලක්කම් 4ක පින් එකක් ගහන්න වෙනවා. ඒ ඉලක්කම් 4 පින් එක කියවුවාම ඔයාලට මේල් එකට එනවා වෙනම කෝඩ් එක. ඒ කෝඩ් එක මෙතන ටයිප් කරන්න ඕනේ. දැන් මම පින් එක ගහලා පෙන්නන්නම්. පේනවද? ඔයාලට මේ වගේ මේ කන්ෆර්ම් කරන කෝඩ් එකක් එනවා. ඉතින් කෝඩ් එක මේ වගේ කෝඩ් එකක් එනවා. ඊට පස්සේ ඔයා මේ කෝඩ් එක මෙතන මෙන්න මේ කෝඩ් එක ඊට පස්සේ ඔයා ගිහිල්ලා ඔයා මෙතෙන්ට ඇවිල්ලා ඒ කෝඩ් එක පේස්ට් කරන්න ඕනේ. ඒ කෝඩ් එක මෙතෙන්ට ඇවිල්ලා පේස්ට් කරාම ඔයාලා මෙතන කන්ෆර්ම් කියලා බටන් එක දුන්නාම හරි. ඊට පස්සේ අපේ පින් කෝඩ් එක එහෙම සේව් වෙනවා. හොඳට මතක තියාගන්න. උතන දාන ඉලක්කම් 4 පින් කෝඩ් එක විත්ඩ්‍රෝ කරනකොට අනිවාර්යෙන් ඕන වෙනවා. ඒකින්ද හොඳට මතක කෝඩ් එකක් දාගන්න. නැතුව අමතකුණා කිව්වට බෑ. හරිද? ඒක මතක තියාගන්න. ඊට පස්සේ මේ ෆයිනෑන්ස් කියන තැනට ඇවිල්ලා ඔයාලට විත්ඩ්‍රෝ කියන තැනට යන්න පුළුවන්. විත්ඩ්‍රෝ කියන තැනට ගියාම අනතර පෙන්නනවා මේ cryptoswap.com මේකට විත්ඩ්‍රෝ කරන්න පුළුවන්ලු. ඒවා අපි දැන් ලංකාවට සපෝට් නැහැ නේ. ADB cash ලංකාවට සපෝට් නැහැ. ඔයාලට පුළුවන් Litecoin වලට ගන්න තියෙන්නේ. Litecoin වලට ගන්න පුළුවන් මිනිමම් විත්ඩ්‍රෝ එක USDT එකෙන් USD එකෙන් ඔයාලට Litecoin ගන්න පුළුවන්. මේගොල්ලෝ කියනවා විනාඩි 44යි තප්පර 17ක් කරලා වගේ විත්ඩ්‍රෝ එක වටනවා. තව ඔයාලට ඉන්ටර්නට් ට්‍රාන්ස්ෆර් ඕනේ නැහැ. තව ඔයාලට මේක ගන්න පුළුවන්. දැන්ට තියෙනනු අපිට ලංකාවට ගන්න පුළුවන් හොඳම දේ තමයි ඉතින් Litecoin USDT Binance වලට ගන්නත් පුළුවන්. USDT Tron වලට ගන්නත් පුළුවන්. ওই දෙකට ගන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. මේ මිනිහ විත්ඩ්‍රෝ එක $1යි. මෙහෙමනේ මගේ වීඩියෝ බලන කට්ටිය දන්නවා Litecoin වලට ගන්න විදිහ. හරිද? අද පිකෝවර්ක්ස් වලත් අපි කියන්නේ ස්පොට් කික් වලත් අපි Litecoin වල ගත්තානේ. ඒ වගේ තමයි. Binance account එකක් හදාගෙන මේකෙත් ඔයාලට ගානට Litecoin වලට ඔයාගේ විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන් ගානට වෙලාවට. ඒකින්ද මම මේක රෙකමන්ඩ් කරන්නේ Litecoin වලට ගන්න. Binance එකක් කමන්නේ USDT Binance උනා මේ විදිහට ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. අපි Litecoin වලට ගමුකෝ. හරි විස්තර ඕනේ නැහැ නේ. ලේසිම දේ. එහෙනම් ඒ විදිහට තමයි මේක අපි වැඩ කරගෙන යන්න තියෙන්නේ. මම හිතනවා ඔයගලන්ට මම කිව්වේ දේවල් ටික හොඳට පැහැදිලි වුණා කියලා. දැන් ඔයගලන් මම account එක register වෙන හැටි කිව්වා. කොහොමද අපි මේක වැඩ කරන්නේ කියලා කිව්වා. කොහොමද අපි අපිට type කරගන්න බැරි එකක් තිබ්බොත් අපි ඒක skip කරලා ඊළඟට යන්න කියලා දුන්නා. අපි වැඩ කරලා නවත්තන්නේ කොහොමද කියලා දුන්නා. withdraw ගන්න කොහොමද කියලා දුන්නා. වැඩියෙන් වැඩ කරේ top workersලා ගැන පෙන්නුවා. කොහොමද මේගොල්ලෝ වැඩ කරලා referral income එක ගත්තේ කියලා. referral program එක ගැන කියලා දුන්නා. setting එක කරන ඔක්කොම ටික මම දැන් මේ site එකේ කියලා දුන්නා. හරිද? මට පුළුවන් කියලා දෙන එක විතරයි. මට එතනින් එහාට වගේ අතින් අල්ලගෙන ඔයාලට වැඩ කරවන්නවට බෑ. ඒකින්ද ඔයා දැනගන්න ඕනි ඔයා මේකෙන් ගේමක් ගහන්න ඕනි නම් ඔන්ලයින් වලින් ගේමක් ගහනවා කියලා හිතේ තියා ඉන්න මීෙන්නම් ඔයා දැනගන්න ඕනි. මේකේ වැඩ කරලා ගේම් එක වින් කරන්න ඔයා දැනගන්න. මට පුළුවන් දෙය කියලා දෙන්න විතරයි. ඊටු වැඩ කොටස තියෙන ඔයා අතේ. දැන් මම පැහැදිලිව මේ දේ කියලා දුන්නා. මම හිතනවා අද දැන් ඔයගොල්ලෝ මේකේ හරියට වැටික් කරයි කියලා. මොකද සයිට් එකක් තාම හොඳ සයිට් එකක් හරියට වැටික් කරා. මේ කැප්චර් ටික වැරදියට කරන්නේ නැතුව හරියට ෆිල් කරන්න. හරිද? ඒ විදිහට වැටික් කරන්න. මේක මොකක් හරි වැඩ කරන මොකක් ප්‍රශ්නයක් ඇති වුණොත් අපි මෙන්න group එකට join වෙලා අපි මේ group එකට message එකක් දාන්න. කොහොමද මේකේ මේ මෙතනින් එහාට වැඩේ කරන්න කියලා. ඒතකොට අපි දැන් ඉතින් අපි දැක්ක ගමන් අපි reply එකක් දීලා ඔයගොල්ලන්ට සහාය වෙනවා. හරිද? ඒක පිළිබඳ විතරක් නෙමෙයි ඔන්ලයින් ෆීල්ඩ් එකේ පිළිබඳ තියෙන ඕනිම ප්‍රශ්නයක් අපේ මේ group එකට join වෙලා මේ group එකට දාන්න. මේ group එක icon එකක් තෝරන්න මම පෙන්නන්නම්. ඉතින් trick mind LK මෙන්න මේ icon එක තියා මෙන්න මේ අපේ WhatsApp group එකට තමයි ඔයගොල්ලෝ join වෙන්න ඕනේ. 100% free. ඔයගොල්ලන්ට හොඳ opportunity එකක් දීලා තියෙනවා. හරියට ප්‍රයෝජන ගන්න මේක. ඒ වගේම අපේ videos ටික බලලා හොඳ අවබෝධයක් අරන් හරියට වැටික් කරන්න. දැන් මේ අද කියලා දුන්න වීඩියෝ එක නම් කිසිම දෙයක් මට මුලින් කියන්න බැරි කිසිම දෙයක් ස්කිප් නොකර බලන්න. පොඩ්ඩක් හරි ස්කිප් කරොත් ඔයාලට මේක තේරෙන්නේ නැතුව යනවා. මේකයි කියන්නේ. මේකේ වැදගත් දේවල් බලනකොට ස්කිප් කරන්න නැතුව හරි විදිහට බලන්න ඕනේ. ඒකින්ද හරි විදිහට වීඩියෝ බලලා ඒ විදිහට වැටික පටන් ගන්න. එහෙනම් අපි අද ගිහින් එන බැලුවේ අපේ channel එක subscribe කරලා නැති සියලුම දෙනා අපේ channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. ආයි මේකේ වටිනා වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයාලා ළඟටම වීඩියෝ එක කියන්න ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ ඔක්කොම වැටික් කරගෙන යන්න. අපේ group එකට join වෙන්න. කිසි ප්‍රශ්නයක් තියෙන ඔක්කොම අහන්න. කිසිම මුලක් නැහැ. එහෙනම් අපි අද ගිහින් යන්න. ඔයගොල්ලෝ ඔක්කොම සුබ දවසක්. good luck.